Hello guys, මම ජිනේන්ද්‍ර බෝගහවත්ත මම ප්‍රොෆෙෂනල් ඩේටා සයින්ටිස්ට් කෙනෙක්. මම ලංකාවේ ඉඳලා ඇමරිකාවේ කම්පැනි එකක රිමෝට් ඩේටා සයින්ටිස්ට් කෙනෙක් විදිහට කටයුතු කරනවා. ඒ වගේම මම ප්‍රොෆෙෂනල් ට්‍රේනර් කෙනෙක් විදිහට ලංකාවේ IT ක්ෂේත්‍රයට සම්බන්ධ වෙන්න ඉන්න කට්ටියව ට්‍රේන් කරමින් එයාලව කම්පැනි වලට රෙක්රූට් කරනවා. එහෙනම් අපි බලමු මේ අලුත් වැඩසටහන මොකක්ද කියලා. ලෝකේ හොඳම පරිගණක කෝස් එක මොකක්ද කියලා ඉන්ඩස්ට්‍රි ඉන්න කෙනෙක්ගෙන් ඇහුවොත් ඒකට බහුතරයක් දෙනා දෙන උත්තරේ තමයි හාවර්ඩ් විශ්වවිද්‍යාලයේ CS50 කියන එක. ඒකට හේතුව තමයි මේ CS50 ඉතාම හොඳ කන්ටෙන්ට් එකක් සහිත හොඳ ෆවුන්ඩේෂන් නොලෙජ් එකක් සප්ලයි කරන ප්‍රෝග්‍රෑම් එකක් වීම. CS50 කියන ප්‍රෝග්‍රෑම් එක අරගෙන යන්නේ මේ පේන ප්‍රොෆෙසර් තමයි. එයාගේ නම ඩේවිඩ් මලන්. එයා හාවර්ඩ් යුනිවර්සිටි එකේ ප්‍රොෆෙසර් කෙනෙක්. ඉතාලම හොඳට ඒ කන්ටෙන්ට් එක එයා දෙනවා. මේක ඇත්තටම YouTube එක සහ edX වගේ platforms වල freely available. එහෙනම් මොකටද මම මේක ඔයාලට තිළින කරන එකේ වටිනාකම මොකද්ද? පළවෙනි එක තමයි මම මේ කෝස් එක ඒ කන්ටෙන්ට් එක එලෙසින්ම සිංහල භාෂාවෙන් ලබා දෙනවා. දෙවෙනි එක තමයි ඔයාලා මේක හාවර්ඩ් යුනිවර්සිටි එකකින් ඒ අදාළ ප්ලැට්ෆෝම්ස් වලින් ඉගෙන ගත්තත් සමහර වෙලාවට ඔයාලට ඒක ග්‍රහණය කරගන්න බැරි වෙන්න පුළුවන්. මොකද මේ සඳහා ඇඩ්වාන්ස් ලර්නින් මෙකැනිසම්ස් ඔයා දැනගන්නට ඕනේ. ඒ දේවල් දැනගත්තේ නැති වුණාම ඔයාට බෑ ඒකට ફોකස් කරගන්න. ඒතකොට මම ඒ ફોකසින් එක ඔයාලා වෙනුවෙන් සිද්ධ කරනවා. ඒතකොට ඔයාලට පුළුවන් ඉතා පහසුවෙන් මේක ග්‍රහණය කරගන්න. ඊළඟ දේ තමයි ඔයාලට මේක ඉගෙන ගත්තට පස්සේ ඔයාලට ජොබ් එකක් ඕනේ. අන්නේ ජොබ් එකට ඔයාලා රෙක්රූට් කරන්නටත් මම වගකීම් බාර ගන්නවා. එතකොට මේ CS50 එකත් එක්ක මං කියනවා ඔයාලට මාත් එක්ක රැඳී සිටින්න කියලා. මේකේ තියෙන කන්ටෙන්ට් බැලුවම මේ දක්වන විදිහට සයිබර් සිකියුරිටි තියෙනවා. ඒ වගේම SQL තියෙනවා, data structures and algorithms තියෙනවා. ඒ වගේම C භාෂාව තියෙනවා, C පරිගණක භාෂාව තියෙනවා, Python තියෙනවා. ඒ වගේ ගොඩාක් දේවල් මේක තුල අන්තර්ගත වෙලා තියෙනවා. ඒ වගේම HTML, CSS, JavaScript සමග වෙබ් ඩෙවලොප්මන්ට් කරන විදිහ තියෙනවා. කොටින්ම කිව්වොත් software engineering වල අත්‍යවශ්‍ය කරන මූලිකාංග සියල්ලම තියෙනවා. ඒ නිසා මේක ෆලෝ කිරීම තුළින් ඔයාලට අනිවාර්යයෙන්ම ඉන්ඩස්ට්‍රියට ඇසෝසියේට් ලෙවල් software engineer කෙනෙක් විදිහට යන්නට පුළුවන්. ඒතකොට ඒ විදිහට ඔයාලව හදන එක තමයි මම මේ ප්‍රෝග්‍රෑම් එකේදී සිද්ධ කරන්නේ. හොඳයි එතකොට CS50 සහ අපි සිංහලෙන් කරන වැඩසටහන ගැන ඔයාලට අයිඩියා එකක් එන්නට ඇති. මේ වැඩසටහන දින 15ක් තිස්සේ අඛණ්ඩව පැවැත්වෙනවා. ඒ වගේම මම ඩේවිඩ් මලාන් ඒ කියන්නේ හාවර්ඩ් යුනිවර්සිටි එකේ ප්‍රොෆෙසර්ට ඊමේල් මගින් රික්වෙස්ට් එකක් දැම්මා. අපි මේ වැඩසටහන සිංහලෙන් කරනවා. ඒකට පර්මිෂන් ලබා දෙන්නට කියලා. එතකොට ඒකේ අප්‍රූවල් එක අරගෙන තමයි අපි මේ වැඩසටහන ඔයාලට ඉදිරිපත් කරන්නේ. එතකොට අපි මේ වැඩසටහන ඒ කියන්නේ CS50 වලට කිසිදු හානියක් කරන්නේ නැතුව ඒකේ වටිනාකම රකින්නවා කියලා අපි වග වෙන්නට ඕන. ඒ වගේම අපි කරන මේ දේවල් අපි ඩේවිඩ් මලා ප්‍රොෆෙසර්ට අපි යවන්නට ඕන. ඒ නිසා මම බැඳිලා ඉන්නවා අපේ මේ ඉගෙන ගන්න ශිෂ්‍යෝ සියල්ලම ඉන්ඩස්ට්‍රියට රෙක්රූට් කරන්න. CS50 ගැන කතා කරොත් මම ChatGPT එකේ ගැහුවා CS50 වලින් ලබා ගන්නා වූ ඒ නොලෙජ් එකෙන් අපිට ඉන්ඩස්ට්‍රියට යන්නට කේපබිලිටි එක තියනවාද. එතකොට මෙන්න මේ වගේ ප්‍රතිඵලයක් තමයි අපිට ආවේ. මම ChatGPT එකේ ගැහුවේ CS50 කම්ප්ලීට් කරාට පස්සේ ඒ ශිෂ්‍යයාට පුළුවන් ද ඇසෝසියේට් ලෙවල් සොෆ්ට්වෙයාර් එන්ජිනියර් තනතුරකට යන්න පුළුවන්ද කියන එක. එතකොට දුන්න උත්තරේ තමයි CS50 මගින් සෑහෙන හොඳ ස්ට්‍රොං ෆවුන්ඩේෂන් නොලෙජ් එකක් ලබා දෙනවා. එතකොට ඒක කෙලින්ම ඇත්තටම ඉතාම ඉම්පෝර්ටන්ට් වැලියබල් ඇසෙට් එකක් වෙනවා කියන එක දීලා තියෙනවා. ඒ වගේම CS50 විතරක් නෙවෙයි තවත් දේවල් සැලකිල්ලට ලක් කරන්න ඕනි ඒ ඇසෝසියේට් වගේ තනතුරකට යනවා නම් එකක් තමයි ඇඩිෂනල් এডুকেෂන් එක. ඒ කියන්නේ ටිකක් ඇඩ්වාන්ස් නොලෙජ් අවශ්‍යයි කියන එක. ඒ වගේම පර්සනල් ප්‍රොජෙක්ට්ස් නිර්මාණය කරලා තියෙන්නට ඕනි කියන එක. ඒ වගේම එක්ස්පීරියන්ස් එක තියෙන්නට ඕනි කියන එක. ඒ වගේම තවත් කමියුනිටි ස්ට්‍රෙන්ත් එක තියෙන්නට ඕනි කියන එක. ඒ වගේම ඉන්ටර්වියු ප්‍රිපෙරේෂන් සහ CV ප්‍රිපෙරේෂන් කියන එක සහ සොෆ්ට් ස්කිල්ස්. දැන් CS50 එකකින් ඔයාට මේ නොලෙජ් එක දුන්නාට පස්සේ මේ ඉතිරි ඇඩිෂනල් නොලෙජ් එක සහ CV ප්‍රිපෙරේෂන් ඒ වගේම මේ අදාළ ප්‍රොජෙක්ට් එක්ස්පීරියන්ස් එක කියන එක මම ඇඩිෂනලි ඔයාලට හදලා දෙනවා. එතකොට මේ සම්පූර්ණ කෝස් එක ගත්තම මේ සම්පූර්ණ කෝස් එකට මම ඔයාලගෙන් අය කරන්නේ රුපියල් 10000ක් විතරයි.
ඒ කියන්නේ කෝස් ෆී එක රුපියල් 10000ක් අය කරනවා. ඒ වගේම ඔයාලට ගෙවන්න සිද්ධ වෙන ඇඩ්මිෂන් ෆී එක, ඒ ඇඩ්මිෂන් ෆී එක රුපියල් 1000ක මුදලක් තමයි අය කරන්න සිද්ධ වෙන්නේ. ඒතර සම්පූර්ණ වශයෙන් ඔයාලට රුපියල් 11000ක් ගෙවන්න සිද්ධ වෙනවා ඇඩ්මිෂන් ෆී එක සහ කෝස් ෆී එක එකතුව. නමුත් මේකෙන් ලැබෙන නොලෙජ් එක නම් ඒක මිල කරන්නට බෑ. මොකද මම ඔයාලට ඇඩ්වාන්ස් ලර්නින් ටෙක්නික්ස් කියලා දෙනවා. කොහොමද ස්ටෙප් බයි ස්ටෙප් ඔයාලා කොහොමද සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් කේපබිලිටි එක ලබා ගන්න කියලා. අවුරුදු 4ක කැම්පස් ඩිග්‍රී එකකින් නොලැබෙන තරම් ලොකු කේපබිලිටි එකක් ඔයාලට මේ ප්‍රෝග්‍රෑම් එකෙන් ගන්නට පුළුවන්. මේ ගැන සාක්ෂි දරනවා මගෙන් ඉගෙන ගන්න දැන්ට අපේ IIP ප්‍රෝග්‍රෑම් එකට සම්බන්ධ වෙලා සිටින සිසුන්. ඒතර ඒ ශිෂ්‍යයන්ගෙන් ඔයාලට අහන්න පුළුවන් අපේ ට්‍රේනින් කොහොමද කියලා. මොකද එතන ඉන්නවා සිසුන් 40 දෙනෙක් ඉස්සරහට ඉන්ඩස්ට්‍රියට යන්නට බලාගෙන. ඒ නිසා අපි ඔයාලටත් ආරාධනා කරනවා මේ ප්‍රෝග්‍රෑම් එකත් එක්ක සම්බන්ධ වෙන්න කියලා. මේක ඇත්තටම අපි ක්‍රියේට් කරේ අර කලින් ප්‍රෝග්‍රෑම් එකට සම්බන්ධ බැරුව ගොඩාක් අය මගෙන් රික්වෙස්ට් කරලා තියෙනවා. ඉතින් ඒකට පිළියමක් විදිහට තමයි මේකේ දුන්නේ. මේකට පුළුවන් ඔයාලට අද ඉඳලා රෙජිස්ටර් වෙන්නට. ඒකට Google ෆෝම් එක දාලා තියෙනවා මේ YouTube එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ. මතක තියාගන්න අපි මේවා කිසිවක් බූස්ට් කරන්නේ නැහැ. ඒ නිසා ඔබ මේ ප්‍රෝග්‍රෑම් එක ගැන ඉන්ටරෙස්ට් නම් මේක ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න. එතකොට Google ෆෝම් එකේ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒකෙන් ඔයාලට පුළුවන් රෙජිස්ටර් වෙන්න. මුලින්ම ඔයාලා ඇඩ්මිෂන් ෆී එක ගෙවලා තමයි රෙජිස්ටර් විය යුත්තේ. ඔයාලා රෙජිස්ටර් වෙන්න කාලය තියෙනවා සැප්තැම්බර් මාසේ 20 වෙනිදා. එහෙනම් ඔයාලට ආරාධනා කරනවා ඉන්ඩස්ට්‍රි ජය ගැනීමට අපේ CS50 සිංහල වර්ෂන් එකත් එක්ක සම්බන්ධ වෙන්න කියලා. ලින්ක් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකෙන්. එතනින් ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. අපි මේ ප්‍රෝග්‍රෑම් එකට සම්බන්ධ කරගන්නේ CS50 නිසා සිසුන් 50 දෙනෙක් පමණයි. ඉතින් සැප්තැම්බර් මාසේ 20 තමයි අවසාන දවස. එහෙනම් බොහොම ස්තුතියි.